guys, good morning. ඉතින් මම අද ඇවිල්ලා ඉන්නේ නයින් නච් වලට. මේ ට්‍රේන් එකේ තමයි ආවේ. මේක කැලිප්සෝ ට්‍රේන් එක. මේක ස්පෙෂල් ටුවරිස්ට් ට්‍රේන් එකක්. උදේ 6:20ට තමයි බදුල්ලෙන් ඩිපාර්ට් වෙන්නේ. ඉතින් දැන් බණ්ඩාර වලට යන්නේ. දැන් ට්‍රේන් එක ගැන කියනවා නම් මේ ට්‍රේන් එක ස්පෙෂල් ටුවරිස්ට් ට්‍රේන් එකක්. 6:20ට බදුල්ලෙන් ඊට පස්සේ බණ්ඩාර වලට යනවා. බණ්ඩාර වලින් දෙමෝදරට එනවා. නයින් නච් වල විනාඩි 10ක් තියෙනවා. දෙමෝදර පැය භාගයක් නවත්තලා තියෙනවා. මාර ලස්සන පරිසරයක්. උදේම හින්දා මාරම ලස්සනයි. ඉතින් මම දාන්නම් දැන් වීඩියෝස් ටික. මේ ඔයාලම බලන්න. මම කියනවට වැඩිය ඔයාලම බලන එක වටිනවා. ඉතින් ලස්සනයි. මේ ට්‍රේන් එකේ ස්පෙෂලිටි එක කියනවා නම් මේකේ ඕපන් ඒරියා එකක් තියෙනවා. මේ වගේ. ඒ කියන්නේ වහලේ නැති එක පෙට්ටියක් තියෙනවා. ඊට පස්සේ තියෙනවා සෙකන්ඩ් ක්ලාස් රිසර්වේෂන් සීට්ස් තියෙනවා. එක කම්පාර්ට්මන්ට් එකක මේ වගේ. එහෙම නැත්නම් ඔයාලට ඔබ්සර්වේෂන් සැලුන් එකක් තියෙනවා. කොහොම ඔය ඔන්ලයින් බුක් කරගන්න පුළුවන්. ඉතින් මාර ලස්සනයි. මාර view එකක් තියෙන්නේ. ලස්සන view එක තියෙන්නේ උදේ 6:20 එනේ ට්‍රේන් එකේ. ඒ කියන්නේ මේක බණ්ඩාර වලට යනකොට මේ මාරලම ලස්සනක් තියෙන්නේ. ඔයාලම බලන්න කොච්චර ලස්සනයිද කියලා. හිතා ගන්නවත් බෑ. මීදුමත් එක්ක මීදුම ගලාගෙන යනකොට එහෙම ඇති ට්‍රේන් එක යනකොට මාර ලස්සනයි. lagi podi entertainment program එකක් යනවා open area එකේ මා ලස්සනයි එන සින්දරියක් ගන්නවා කැලිප්සෝ මගේ වීඩියෝ එක දාන්න
අපිට ඕපන් ඒරියා එකකින් පස්සේ තියෙනවා කැෆෙටීරියා එක. කැෆෙටීරියා එක ඊට පස්සේ ඔහොම යනකොට ඔබ්සර්වේෂන් සැලූන් එක තියෙන ඉස්සරහින් බලමු මේක. ඔබ්සර්වේෂන් සැලූන් එක ඔයාලට බුක් කරගන්න පුළුවන් මේක ඕනි වෙලාවක. මේ තියෙන්නේ මෙතන ඉස්සරහට එන්ජින් එක තියෙන්නේ. අපි දැන් ඕපන් ඒරියා එකට යමු. අපි දැන් බණ්ඩාර වලට ඇවිල්ලා ඉන්නේ. අපි බණ්ඩාර වලින් බැස්සා. ඒ වුණාට ට්‍රේන් එක දිගටම ආයේ දෙමෝදරට යනවා. එන්නේ ඔයා 1000ක ටිකට් එක වුණාට ඔයාට ඕන නම් බණ්ඩාර වල වහින්නත් පුළුවන්. එහෙම නැත්නම් ආයේ දෙමෝදරට යන්නත් පුළුවන් ඒ විදියට. ඒ කියන්නේ ඒ ට්‍රේන් එකේම ඊට පස්සේ දෙමෝදරින් බැහැලා බණ්ඩාර වලට එන්න පුළුවන්. බද්දුලට යනවා නම් එහෙම යන්නත් පුළුවන්. එහෙම නැත්නම් ආයේ දෙමෝදරින් ආයේ ට්‍රේන් එක අරගෙන බණ්ඩාර වලට ඇවිල්ලා ආයේ බද්දුලට යන්නත් පුළුවන් ඕන නම්. ඉතින් අපි නම් අද බණ්ඩාර වලින් බැස්සා. එහෙනම් අදට නවත්වනවා. මේ දැන් ට්‍රේන් එක ඔය හරවගෙන ඉන්නේ. මේ මෙහෙම හරවගෙන ඇවිල්ලා කොහොම ආයේ දෙමෝදරට යනවා. මේ අපි ආපු එකම. ඉතින් අදට මම නවතිනවා. තවත් ලස්සන දැනකින් ලස්සන සීන් එකකින් ආයෙත් හම්බෙමු. වීඩියෝ එක එන්ජොයි කරා නම් subscribe කරන්න, like කරන්න, share කරන්න. එහෙනම් ජය වේවා. ඉතින් ගියා එහෙනම්.